හායි හායි ළමයි, ඔයාලා හැමෝම හොඳින් සතුටින් ඉන්නව නේද? ඉතින් අද අපිත් එක්ක කොස්ට්කෝ යන්න ජපානයේ යාමනාෂි වල තියෙන. ඉතින් අපි මේ යද්දී මේ පැත්ත හරිම ලස්සනයි. වටේටම හිම වැටිලා තමයි තිබ්බේ. බලන්නකෝ වටපිටාවෙත් ලස්සන. ඉතින් අපි අද මේ ගියේ පොඩ්ඩක් අපිට නිවාඩුව හම්බුණ හින්දා බඩු ටිකකුත් ගන්න කියලා. අපිට ඕන කරන බඩු එකම තැනකින් ගන්න පුළුවන්. ඒ කියන්නේ ගෙදරට අවශ්‍ය කරන උපකරණ, ඒ වගේ ඒවා ඕනේ නම් එහෙම, ඇඳුම් ඕන නම් එහෙම. එතකොට කෑම බීම ඕන නම් ඒවා ඔක්කොම එකම තැනින් ගන්න පුළුවන්. ඒ වගේම මේකේ හැබැයි ලොකු ප්‍රමාණ වලින් තමයි ගන්න තියෙන්නේ. ඉතින් අපිට සමහර දේවල් මාස දෙක තුනකටම ඇති. ඉතින් නිවාඩු හම්බෙන වෙලාවේ අපි මෙතෙන්ට ආවා බඩු ටිකක් වැඩියෙන් ගන්න. මේ බලන්නකෝ මෙතන තියෙන ටියුලිප්ස් මල් වල ලස්සන. මේ මල් නම් මාව ඇත්තටම පිස්සු වැට්ටුවා. මං හරිම ආසයි මේ ටියුලිප්ස් මල් වලට. ඒ වගේම මේ බලන්නකෝ මේ ටෙඩි හරිම ලස්සනයි නේද? මේ විදිහට එදා දවසත් අපේ ලස්සනට ගත වුණා. ඉතින් ආයෙත් දවසක ලස්සන ව්ලොග් එකක් අරන් ඔයාලා හම්බෙන්න එන්නම්. මේ වීඩියෝ එක පොඩි වුණත් ඔයාලා රස වින්දා නම් ඒකට ඔයාලා හැමෝටම ස්තුතියි.